කිරි බොන බබා. ඔන්න එක ගෙදරක පුංචි ගැහැණු ළමයෙක් හිටියා. කවදාවත් එයා බත් කෑවේ නැහැ. බත් කන වෙලාවට මේ ළමයා බිව්වේ කිරි. උදේටත් කිරි, දවල්ටත් කිරි, රෑටත් කිරි. කිරි විතරක්ම බොන්න තරම් පොඩිම ළමයෙක් නෙමෙයි මේ ළමයා. බත් කන්න පුළුවන් ටිකක් ලොකු ළමයෙක්. මේ ළමයාට ලස්සන කතා කියමින් අම්මා බත් කවන්න හැදුවා. පුංචි ගැහැණු ළමයා කතා අහලා සතුටු වුණා. ඒත් බත් කන්න නම් කට ඇරියේ නැහැ. අත්තම්මත් දන්න තරම් ලස්සන සිව්පද කියමින් බත් කවන්න හැදුවා. ඒ සිව්පද අහලා හිනා වුණා, සතුටු වුණා. ඒත් බත් කවන්න හදනකොටම දෑතින්ම කට වහගත්තා. බත් නොකා කිරි විතරක් බොන නිසා කවුරුත් මේ ළමයාට කිව්වේ කිරී කියලා. කිරි විතරක් බිව්ව කිරීගේ බර අඩු වුණා. කුරුළු පිහාටුවක් වගේ සැහැල්ලු වුණා. උඩ පැන්නොත් එක සැරේම බිමට වැටෙන්නේ නැහැ. ටිකක් උඩ පාවෙලයි බිම වැටුනේ. දවසක් කිරී මිදුලේ සෙල්ලම් කරමින් හිටියා. එදා හුළඟ තදින් හැමුව දවසක්. ගස් කොළන් නැඹරුණා. ගස්වල කොළ කැඩිලා සීසීකඩ විසි වුණා. හුළඟත් එන්න එන්නම වැඩි වුණා. කිරී හුළඟේ පාවෙන්න පටන් ගත්තා. ගෙදර වහලයට උඩින් එයා පා වුණා. ජම්බු ගහට, කොස් ගහට, අඹ ගහට උඩින් කිරී පා වුණා. කිරී ගස්වල අතු අතර කුරුළු කූඩු දැක්කා. කිරී කෑ ගැහුවා. ඒ සද්දෙට කුරුළු පැටවුනුත් කෑ ගැහුවා. හුළඟ තවත් ටිකක් වැඩි වුණා. සෙල්ලම් බඹරයක් වගේ කිරී කරකැවි කැවි උඩ පා වුණා. මේ පුදුමෙ දැක්ක කුරුල්ලෝ කිරී පසුපස ඉගිලුණේ කුරුළු හඬ පතුරුවමින්. කිරී තව තවත් අහසේ උඩ පා වුණා. කුරුල්ලෝ නතර වුණා. අහසේ ඒ තරම් උඩට කුරුල්ලෝ පියාසර කරන්නේ නැහැ. කිරී දැක්කේ වටේටම නිල් අහස පමණයි. මේ අතර නූල කඩාගෙන අහසේ අතරමං වෙච්ච සරුංගලයකුත් හුළඟ උඩට ගෙනිහිල්ලා. පාට පාට සරුංගලයයි කිරී හුළඟේ එහාට මෙහාට පා වුණේ පුදුම ලස්සනක් මතු කරමින්. හුළඟ කිරිත් අරන් තවත් උඩට ගියේ පුළුන් වලාකුළු අතරට. කිරීගේ කෑ ගැහිල්ල නලාවක් වගේ සද්ද වුණේ. ඒ නුපුරුදු සද්දෙට වලාකුළු ඈතට ඈතට පා වුණා. අහසේ වෙනත් පැත්තකට හුළඟ කිරී අරගෙන ගියේ වැහි වලාකුළු අතරට. අනේ මට ගෙදර යන්න ඕනේ. ගෙදර යන්න ඕනේ. කියමින් කිරී කෑ ගැහුවා. එවිට වලාකුළු කිරී ගැන දුක් වෙමින් කඳුළු හලනවා වගේ හීන් වැහි පොදක් විසිරුවා. වැහි පොදට කිරී තෙමුණා. තෙමුණු ඇඳුම් බර වුණා. බර නිසා කිරී ටික ටික පහළට එන්න පටන් ගත්තා. ටික ටික පහළට එන අතර ගස් කොළන් දැක්කා. කුරුළු කූඩු දැක්කා. ඒවා පහු කරගෙන කිරී තවත් පහළට ආවා. අන්තිමේදී තනකොළ බිස්සට වැටුණේ ගහකින් කඩාගෙන වැටුණු මලක් වගේ. කිරී වටපිට බැලුවා. ඈත ගෙදර දැක්කා. සතුටට කිරී වැස්සෙම ගෙදර දිව්වා. තෙමුණ කිරීව දැක්ක අම්මා පුදුම වුණා. අම්මා කිරීව වඩාගත්තා. කොහෙද මගේ පැටියා මේ වැස්සේ හිටියේ? අම්මා ඇහුවා. හුළඟත් එක්ක නිල් අහසේ වලාකුළු ළඟටම ගිය හැටි කිරී අම්මට කිව්වා. බත් නොකා කිරි විතරක් බිව්ව හින්දානේ ඔයාගේ බර අඩු වුණේ. ඒකයි හුළඟට උඩ ගියේ. අම්මා කිව්වා. අම්මා කිරීගේ තෙත ඇඳුම් ගැලෙව්වා. පිහ දාලා උණුසුම් කළා. වෙන ඇඳුමක් ඇන්දුවා. අම්මා කිව්වේ ඇත්ත. මම අද ඉඳන් හොඳට බත් කනවා. කිරී හිතුවා. ඊට පස්සේ කිරී හැමදාම බත් කෑවේ ගොඩක් ආසාවෙන්. මිදුලේ සෙල්ලම් කළ වෙලාවල් වලදී කොයිතරම් තදින් හුළඟ කරකැවුණත් කිරී නම් ආයෙත් උඩට ගියේ නැහැ. කිරි විතරක් නොබී බත් කෑව හින්දා කවුරුත් කිරීට කිව්වේ ටිකිරි කියලා..